මේක මතකද? මං කඩන්නද කියලා ඇහුවේ. මේක මං කැඩුවේ නෑ. ඒ වුණාට මගේ ඉතුරු වෙලා තිබිච්ච අනිත් බීඩ්ස් වලින් ඒ සෙට් එකෙන් ඉතුරු වෙලා තිබිච්ච බීඩ් වලින් මගේ සෙකන්ඩ් බෑග් ඩිසයින් එක මං හදන්න ගත්තා. ඒක මට ඕන විදිහටම ආවට පොඩ්ඩක් සයිස් එක ලොකුයි වගේ මම ගත්තා. මේක ෆස්ට් ටයිම් මම මේ ෂේප් එකෙන් බෑග් එකක් හදන්න යන්නේ. ඔයගොල්ලෝ දැන් දැක්කට මේක බෑග් එක මොන වගේද කියලා හිතාගන්න බැහැ. මට ඕන බෑග් එක වෙනස් එකක්, මම මීට කලින් හදලා තියෙන එකක් නෙමෙයි. ඉතින් දැන් මට තේරෙන විදිහට මේකේ ඩයිමෙන්ෂන්ස් මට ඕන විදිහට ආවේ නැති හින්දා මට මේකත් ආයේ ගලවන්න වෙයි. මෙතන 2 to 3 hours වගේ 2 hours 2 hours වගේ බීඩින් තියෙන්නේ. කමක් නෑ. මං ආසම වැඩේ තමයි ප්‍රොටෝටයිපින්. ඒ කියන්නේ අලුත් ඩිසයින්ස් හදලා බලන එක, අලුත් ඩයිමෙන්ෂන්ස් චෙක් කරන එක. But most of the times මට තේරුණොතින් මේකේ සයිස් එක හරියන්නේ නෑ. It's correct. I have to listen to my gut. ඉතින් මං හිතන්නේ මං මේක ගලවන්න තමයි යන්නේ. අලුත් බෑග් එක හදලා ඉවර නම් පෙන්නන්නම්.